කොහොමද යාළුවනේ ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ KD Master Academy YouTube channel එකේ තවත් brand new episode එකක් එක්ක subscribe කරලා එකතු වෙන්න. ඉතින් යාළුවනේ දැන් යන්නේ අපි home tab එකෙන් පස්සේ තියෙන මේ daily ideas කියන tab එකට. daily ideas tab එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ interface එකකට තමයි අපි යාළුවනේ එන්නේ. ඉතින් මෙතන මේ daily ideas කියලා තියෙනවා, saved කියලා තියෙනවා, dismissed කියලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙතන මම daily ideas ටික මේ තුනම මම බලලා තියෙන නිසා මේ විදිහට මේගොල්ලෝ daily ideas පෙන්වන්නේ ඊට පස්සේ දවසේ. ඊට පස්සේ මම මෙතන saved කියලා ගියාට පස්සේ මම අර අද දිනේදී දාලා තිබුණු මෙන්න මේ විදිහට daily ideas ටික මම වැදගත් කියලා හිතන ඒවා මේ saved කියන එක දැනට දාගත්තා. ඉතින් මේ jailer showcase BGM වලට පේනවා මෙතන දෙවණියට තියෙන එක තමයි යාළුනේ මේ දවස්වල music වල trending එක. ඒ කියන්නේ very high. ඒ කියන්නේ මෙතන මේ දැනට අද දිනේ සිට නෙමෙයි මේක මේ අනිරුද් කියන මෙන්න මේ ජයිලර් කියන මේ රජිනිකාන්ත් රංගපාන මෙන්න මේ සින්දුවේ ලයිරිස් එක නිකුත් වුණාට පස්සේ මේ විදියට මෙන්න මේ ඉතින් යාළුවනේ මෙතන මේ දෙවෙනිට තියෙන ජයිලර් ෂෝකේස් BGM මෙන්න මේක මියුසික් සම්බන්ධව ගත්තොත් මියුසික් වල මෙන්න මේක තමයි මේ වීඩියෝස් එක මම ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදියට top 10 ranked videos in YouTube search for jailer showcase BGM මෙන්න මේ විදියට ඔයාලට ranking videos 10ක් පෙන්නනවා. ඒ කියන්නේ ඔයාලත් මෙන්න මේ වගේ content දැම්මොත් ඔයාලට මේ වගේ views එනවා කියන එක තමයි මේගොල්ලෝ මේ කියන්නේ. මොකද මේ ranking වෙච්ච videos නේ. ඒ කියන්නේ මේ top 10. ඒ කියන්නේ හොඳම videos 10. දැනට මේ රෑන්ක් වෙලා තියෙන හොඳම වීඩියෝස් 10ක් අපිට පෙන්නනවා මේ විදියට මේ top 10 අපිට පෙන්නනවා. ඉතින් ගන්න ඒවට සිමිලර් content අපි හැදුවොත් අපිට පුළුවන් යාළුවනේ ගොඩක් views ගන්න, ගොඩක් subscribers ලා ගන්න, ඒ වගේම අපේ channel එක grow කරගන්න. අන්න ඒ වගේ ගොඩක් වාසි මෙන්න මේ Vidiq app එක use කිරීමෙන් අපිට ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ daily ideas වල very high search එකක් තියෙන එක තමයි මේ දෙවෙනිට තියෙන්නේ. high search එකක් තියෙන එක තමයි මේ පළවෙනිට තියෙන්නේ. ඉතින් high search එකක් තියෙන එකයි very high search එකක් තියෙන එකයි මේ දෙක තමයි මම save කරගත්තේ. අනිත් එක මම dismiss කරා. අනිත් එක මට වැඩක් නැහැ. මොකද මම medium search එකක් තියෙන එක save කරගත්තේ නැහැ. අන්න ඔය විදිහට තමයි යාළුවනේ මේ daily ideas tab එකෙන් ඔයාලට ideas ගන්න පුළුවන්. ඔයාලගේ වීඩියෝස් හදන්න. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකත් හොඳ නම් අනිවාර්යෙන්ම like කරන්න, share කරන්න, තව කෙනෙක්ට මේ updates ගැන දැනගන්න. එහෙනම් යාළුවනේ තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.